සාදරයෙන් පිළිගන්න SLEDU YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද සයිට් ෂෝ එකක් භාවිතා කරලා යම්කිසි හොටල් එක ෆන්ක්ෂන් එක වගේ වෙල්කම් වගේ ලයිට් වලින් නිර්මාණය කරන වෙල්කම් නෝට් එකක් හදාගන්නේ කොහොමද කියන එක තමයි අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් කෙටිම කිව්වොත් අද අපි කතා කරන්නේ ලයිට් ෂෝ එකක් කොහොමද නිර්මාණය කරන්න කියලා ඉවරලා මේ PowerPoint හරහා. ඉතින් තාමත් ඔයා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් රතුපත් subscribe button එක ඔබන්න ළඟ තියෙන bell icon එක ඔබන්න ඉස්සරහට අපි දාන videos ඔයාලා ළඟටම ගෙන්න ගන්න. හොඳයි මං දැන් ඕපන් කරගත්තා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් blank page එක මම ඕපන් කරගත්තේ. ඉතින් මේ blank page එකේ මම layout ගිහිල්ලා ඉවරලා blank කරගන්නවා. blank කරගෙන ඉවරලා ඊට පස්සේ යනවා insert වලට. insert වලට ගිහිල්ලා මම මේ text box කියන එක click කරනවා. ඉතින් මං text box එකේ ගහනවා welcome. select all කරගන්නවා. select all කරගෙන මේක ඉතින් ඔයාලට පේන මේක හරස් අතට තමයි එල්දින. ඉතින් මේක අපි හරස් අතට දික් කරගන්න මේ විදිහට අරගෙන මේක මැදට සෙන්ටර් එකට අරගෙන ආයෙත් select all කරලා ප්‍රමාණය එන්න විශාල කරනවා. හරි. දැන් මේ විදිහට අපි හදාගත්තයින් පස්සේ මේක ආයෙත් select all කරලා අපිට ඕන විදිහට මේකේ font එක වෙනස් කරගන්නවා. හරි, ඊළඟට මම මේක වැහෙන්න ගන්නවා. shapes වල ගිහලා round එකක් හදා ගන්නවා, ඉඳ ගන්නවා. ඉතින් මම මේ round එක තියලා බලනවා අකුරක් සම්පූර්ණ වැහෙන තරම් ප්‍රමාණවත් කියලා. ඉතින් මම දැන් 2.5 ගන්න වෙනස් කරගන්නවා මේ ඉහළගේ. හරි. ඉතින් මම මේ round fill කරගන්නවා white වලින්. ඊට පස්සේ මම මේ round select කරලා animation වලට ඉහිල්ල වෙලා මෙන්න මෙතන තියෙන මේ ඊතලේ select කරලා මෙතන තියෙන more motion parts කියලා. ඉතින් මේ part වල මම තෝරගන්නවා මෙන්න මෙතන තියෙනවා heartbeat කියලා එකක්. මම ඉතින් මෙන්න මේ heartbeat කියන part එක තෝරගන්නවා. ඉතින් ඔයාලට පේනවා මේ මෙන්න මේ යන පාත් එක තමයි heartbeat කියන පාත් එක. හරි. ඉතින් මම ඊට පස්සේ මෙන්න මේ background color එක black කරගන්නවා සම්පූර්ණයෙන්ම. ඉතින් ඔයාලට පේනවා දැන් මේක විතරයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක මම යවනවා send back වලට. back වලට ගිහලා අපි preview කරලා බලමු. හරි, ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති මෙතන ඒ mouse එකෙන් click කළා විතරයි ගමන් කළේ කියලා ඉවරලා. ඉතින් අපි ඒක හදා ගන්නවා after previous ගිහිල්ලා ඉවරලා. ඊට පස්සේ click කරනවා animation pane. ඉතින් ඔයාලට animation pane කෙනෙක් click කරායින් පස්සේ මෙන්න මෙතන left click කරනවා. left click කරලා ඉවරලා යනවා effects option වලට. එතන ගිහලා timing කියන එක දෙනවා. timing කියන එක දෙලා මෙතන දෙනවා 2 seconds කියන එක. ඉතින් මම ඒක දැන් 5 second දක්වා වැඩි කරගන්නවා. ඒ වගේම repeat none කියලා දෙන එක. end until end of slide කියන එක දක්වා click කරගෙන ඉවරලා okay කරනවා. හරි, දැන් අපි play කරලා බලමු. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ option එකක් ඔයාගේ wedding එකකට එහෙම නැත්නම් යම්කිසි function එකකට welcome කියලා ඉවරලා projector එකක් හරහා පින්නින් මේ වගේ අලුත් විදිහක් කරන්න. ඉතින් තාමත් ඔයා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් රතුපත් subscribe button එක ඔබලා ඒ ළඟ තියෙන bell icon එක ඔබන්න ඉස්සරහට අපි දාන videos ඔයාලා ළඟටම ගෙන්න ගන්න. අදට ගිහිල්ලා එන්න අපි SLEDU අලුත් වීඩියෝ එකකින් ඉක්මනට මුණ ගැහෙමු.